අද දින විෂන් කෙයා ආයතනය විසින් නාවල ජනාධිපති බාලිකා විද්‍යාලයේ දරුවන්ට විෂන් කෙයා අයි ස්ක්‍රීනින් සහ එඩියුකේෂනල් ටූල් කිට් ලබා දීම සිදු කරනවා. මෙම ටූල් කිට් එක භාවිතයෙන් සිසුන්ට මූලික මට්ටමේ අක්ෂි පරීක්ෂාවක් සිදු කරගන්න පුළුවන්. ඒ වගේම අක්ෂි සෞඛ්‍ය පිළිබඳ ළමුන් දැනුවත් කිරීමක්ද මෙහිදී සිදු කළා. මෙම කාර්යය අරමුණ වන්නේ දරුවන්ගේ ඇස් පෙනීම ආරක්ෂා කර ගැනීම සඳහා දැනුම ලබා දීමෙන් ඔවුන්ගේ අධ්‍යාපන සහ ක්‍රීඩා යන අංශ දෙකින්ම ඉදිරියට යාමට ඔවුන්ව සවි බල ගැන්වීමයි. පෙනීම ආරක්ෂා කිරීම කියලා කියන්නේ සෑම දරුවෙකුගේම අනාගතය ආරක්ෂා කිරීම බවයි විෂන් කෙයා අපි විශ්වාස කරන්නේ. The self-eye examination program, which was conducted by the Vision Care organization, was extremely beneficial for us. We sincerely appreciate Vision Care for organizing such a beneficial and meaningful event. ඇස් පරීක්ෂාව පිළිබඳව ලොකු දැනුමක් හම්බ වුණා. විෂන් කෙයා එකට ස්තුතිවන්ත වෙනවා. අප පාසල වෙනුවෙන් මේ වගේ ගුණාත්මක වැඩසටහනක් කිරීම පිළිබඳව ඔබට ස්තුති පූර්වක වෙනවා.